ආයුබෝවන් කියලා පිළිගන්නවා විද්‍යාලෝක channel එකට. අද අපි කතා කරන්නේ උභයජීවීන් පිළිබඳව. උභයජීවීන් යටතේ සතුන් කාණ්ඩ කීපයක් දක්නට ලැබෙනවා. ගෙම්බන්, මැඩියන්, පණු ගෙම්බන් සහ සලමන්දරා. ඒ අතරිනුත් අද මගේ මාතෘකාව වෙන්නේ ගෙම්බන්. අද දවසේ මම ඔබට ගෙනල්ලා තියෙනවා හොඳින් වැඩුණු ගෙම්බෙක්. මෙයා පිළිබඳව විද්‍යාත්මකව අධ්‍යාපනික වටිනාකමක් තියෙන වීඩියෝවක් තමයි මෙතෙන් පටන් මම ඉදිරිපත් කරන්නේ. ලංකාවේ පළමු වතාවට තමයි උභයජීවියෙක් වන ගෙම්බා පිළිබඳව මෙවැනි වීඩියෝවක් අන්තර්ජාලයට එකතු වෙන්නේ. තාම අපේ විද්‍යාලෝක channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න අපේ විද්‍යාලෝක channel එක bell icon එක click කර මෙවැනිම අලුත් වීඩියෝ අන්තර්ජාලයට එකතු කළ සැනින් නරඹන්න කියන ඉල්ලීමක් කරමින්ම මම මේ අධ්‍යාපනික වීඩියෝව ඉදිරියට ගෙනෙනවා. පළමුවෙන්ම සඳහන් කරන්න ඕනේ මෙයාව මට හමු වෙනකොටම ස්වභාවිකවම මෙයා මිය ගිහිල්ලා හිටිය සතෙක්. මම අද සූදානම් වෙන්නේ මේ ගෙම්බව කාය විච්ඡේදනයකට ලක් කරන්න. එමගින් අපිට හැකියාව ලැබෙනවා මෙයාගේ ශරීර අභ්‍යන්තරයේ තියෙන විවිධ වූ පද්ධතීන් පිළිබඳව හොඳ අවබෝධයක් ලබා ගැනීමට. විදේශීය අධ්‍යාපනය හදාරන දුවල පුතාලට නම් සාමාන්‍යයෙන් ගෙම්බෙක්ව විච්ඡේදනය කළා එයාගේ ශරීර අභ්‍යන්තර පද්ධතීන් පිළිබඳව අධ්‍යයනය කිරීම ඔවුන්ගේ විෂය නිර්දේශයන් තුළම අන්තර්ගත වන සාමාන්‍ය ක්‍රියාකාරකමක්. ශ්‍රී ලංකාවේ ඉගෙන ගන්න දුවල පුතාල විදිහට ඔයාලට උසස් පෙළ ජීව විද්‍යාංශයෙන් අධ්‍යාපනය හැදෑරුවත් එම ප්‍රායෝගික දැනුම ලබා ගැනීමට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. එම නිසාමයි මම තීරණය කරේ මෙම ගෙම්බාව කාය විච්ඡේදනයකට ලක් කළා මේ ගෙම්බගේ ශරීර අභ්‍යන්තරයේ තියෙන විවිධාකාර වූ පද්ධතීන් පිළිබඳව දුවල පුතාලට පැහැදිලි කරන්න. ගෙම්බන්ව වර්ග කරන්නේ පෘෂ්ඨවංශී කාණ්ඩයේ යටතේ. ඒට ප්‍රධානම හේතුව තමයි හිසේ සිට වල්ගය දෙසට දිව යන කොඳු ඇට පෙළහෙවත් කෂේරුවක් ගෙම්බන්ට පිහිටා තිබීම. ඔබට මේ දිස්වන්නේ මියගිය ගෙම්බෙක්ගේ අස්ථි සැකිල්ලක කොටසක්. එහි ඔබට පැහැදිලිව දිස්වෙනවා ඇති හිසේ සිට අපර දෙසට දිව යන කොඳු ඇට පෙළක් පිහිටලා තියෙනවා. එම නිසයි අපි ගෙම්බන්ව උභයජීවීන් යටතේ වර්ග කරද්දී පෘෂ්ඨවංශීන් කියන කාණ්ඩයට ඇතුල් කරනු ලබන්නේ. එහෙමනම් දැන් මම සූදානම් වන්නේ මෙම ගෙම්බාව කාය විච්ඡේදනයට ලක් කර ගෙම්බාගේ ශරීර අභ්‍යන්තරයේ වූ විවිධ වූ වෙනස් පද්ධතීන් පැහැදිලිව දුවල පුතාලට පෙන්වීමට. සාමාන්‍යයෙන් සත්වයෙක්ව විච්ඡේදනය කරද්දී එම සත්වයාගේ උදරය උඩු අතට සිටින ආකාරයට මේ විදිහට අපි පළමුවෙන්ම හරව ගන්නවා. ඉන්පසුව ගාත්‍රා හොඳින් දිග ඇර විච්ඡේදනය කිරීමට සුදුසු මතු පිටක් මත තබා පින් ආධාරයෙන් පළමුවෙන්ම එම සත්වයාගේ ගාත්‍රා හතර එම විච්ඡේදනය කිරීම සඳහා භාවිත කරන මතු පිටට තදින් සවි කරගනු ලබනවා. මෙසේ විච්ඡේදනය කරන සත්වයාව යම් මතු පිටකට තදින් සවි කර ගැනීම නිසා අපි සත්වයාව විච්ඡේදනය කිරීමේදී ඊතා පහසුවෙන් එම සත්වයාව විච්ඡේදනය කිරීමට හැකියාව ලැබෙනවා. මේ ආකාරයට අවසාන පින් එකත් මම මෙම ගෙම්බාගේ අපර ගාත්‍රයට සවි කරගනු ලබනවා. උදරයේ පහළ ප්‍රදේශයේ සිටයි ගෙම්බාව විච්ඡේදනය කිරීම මම ආරම්භ කරනු ලබන්නේ. ඒ සඳහා ශල්‍ය තලයක් ආධාරයෙන් උදරයේ පහළ කොටස ඊතා සියුම් කැපුමක් මේ ආකාරයට සිරස්ව යොදා ගනු ලබනවා. ගෙම්බෙකු විච්ඡේදනයේදී පළමු පියවර ලෙස අපි සම පමණයි කපා ගනු ලබන්නේ. එම නිසයි මම මේ ආකාරයේ ඊතා සියුම් කැපීමක් යෙදීමට වග බලා ගන්නේ. ඉන්පසු සියුම් විවරයක් සමෙහි සාදා ගැනීමෙන් අනතුරුව ශල්‍ය කතුරක් ආධාරයෙන් අපි ගෙම්බාගේ සම එච් හැඩයට කපා ගනු ලබනවා. එහිදී පළමුවෙන්ම සිදුර තුලින් කතුර ඇතුළට දමා තරමක් ඔසවා
ඒ එසවුණු සම් කොටස අල්ලාගෙන ඉදිරියට මේ ආකාරයට පළමුවෙන් කැපුමක් යොදා ගනු ලබනවා. මෙසේ ඉහළට යෙදූ කැපුම අවසන් කිරීමෙන් පසුව නැවතත් කැපුම ආරම්භ කළ ස්ථානයේ සිට ශරීරයේ දෙපසට නැවත කැපීම ආරම්භ කරනවා. එහිදී මම පළමුවෙන්ම කැපුම ආරම්භ කළ ස්ථානයේ සිට ගෙම්බාගේ වම් පසට ශරීරයෙන් පිටතට යන ආකාරයට මේ ආකාරයට පළමු කැපුම යොදා ගනු ලබනවා. මෙසේ කැපුම යෙදීමේ අරමුණ වන්නේ ශරීරයෙන් දෙපසට පහසුවෙන් සම ඈත් කරගත හැකිවීමයි. ඉන්පසුව මේ ආකාරයට ශරීරයේ ඉහළ කොටසේ කැපුම අවසන් කළ ස්ථානයේ පටන් ශරීරයෙන් පිටතට යන ආකාරයට වම් පසට නැවත කැපුමක් යොදා ගනු ලබනවා. මෙසේ කැපුම යොදා ගැනීමෙන් අනතුරුව අපිට පහසුවෙන් ගෙම්බාගේ සම ශරීරයෙන් ඉවතට ඇද වෙන් කිරීමට හැකියාව ලැබෙනවා. වම් පස සම මෙසේ කොටස් දෙකකට කපා ඉවත් කිරීමෙන් අනතුරුව නැවතත් මම ගෙම්බාගේ දකුණු පස සමත් ඒ පියවර ආකාරයෙන්ම කැපීම ආරම්භ කරනවා. එහිදී ඉහළින් සහ පහළින් නැවත ශරීරයෙන් පිටතට කැපුම් දෙකක් යෙදීමෙන් අනතුරුව එම සම කොටසත් අපි ශරීරයෙන් පිටතට විවෘත කරනු ලබනවා. මෙසේ සම විවෘත කිරීමෙන් අනතුරුව අපිට පැහැදිලිව දැක ගැනීමට හැකියාව ලැබෙනවා සමට යටින් පිහිටි ඊටාම තුනී පේශි ස්තරය. මේ ආකාරයට ශරීරයේ දෙපසටම එච්චකුරක හැඩයට සම කපා ගැනීමෙන් අනතුරුව එම කපන ලද සම කොටස් නැවත පින් ආධාරයෙන් දෙවන පියවර ලෙස විච්ඡේදනය කිරීම සඳහා භාවිත කරන මතු පිටට ඉතා හොඳින් සවි කරගනු ලබනවා. මෙසේ සවි කර ගැනීමේ එක් අරමුණක් වන්නේ අපි ගෙම්බාගේ ශරීර අභ්‍යන්තර කොටස් නැරඹීම සඳහා ඊට අදාළ විච්ඡේදන කාර්ය සිදු කිරීමේදී මෙම සම් කොටස් චලනය වීම නිසා අපිට එය පැහැදිලිව නිරීක්ෂණය කිරීමට නොහැකි වන අවස්ථාව මගහැර ගැනීමයි. ඊට අමතරව විච්ඡේදනය කරන මතු පිටට මේ ආකාරයෙන් හොඳින් ඇද සම රැඳවීම මගින් ගෙම්බාව ස්ථායී පිහිටුමකට පත්කර ගැනීමට අපිට හැකියාව ලැබෙනවා. එම නිසා ඉදිරි විච්ඡේදන කාර්යයේදී ගෙම්බාව චලනය නොවී හොඳින් විච්ඡේදන මතු පිටට සවි වී තබා ගැනීමට හැකියාව ලැබෙනවා. දැන් ගෙම්බාගේ සම විච්ඡේදනය කිරීමේ අවසාන පියවරටයි අපි පැමිණිලා ඉන්නේ. අවසාන වශයෙන් ගෙම්බාගේ යටිහනුවට සම්බන්ධ වෙලා තියෙන සම් කොටස මේ ආකාරයට මම ශල්‍ය කතුරක් ආධාරයෙන් ඉදිරියට කපනු ලබනවා. ඉන් අනතුරුව එම සම් කොටස අපරහනුවේ දෙපසට මේ ආකාරයට ඇදමින් රඳවනු ලබනවා. දැන් අපිට පැහැදිලිව දක්නට ලැබෙනවා ගෙම්බගේ උදර කොටස සම්පූර්ණයෙන්ම ආවරණය වෙලා තියෙන ඉතා තුනී පේශි ස්තරය. සමට යටින් පිහිටා ඇති මෙම ඉතා තුනී පේශි ස්තරය කපා ඉවත් කිරීමෙන් අනතුරුවයි අපිට ගෙම්බාගේ ශරීර අභ්‍යන්තරයේ වූ විවිධ අවයව හා ඒ අවයව මගින් නිර්මාණය වන පද්ධතීන් නැරඹීමට හැකියාව ලැබෙන්නේ. ඒ සඳහාම මේ ආකාරයට ශල්‍ය කතුරක් ආධාරයෙන් මෙම ඉතා තුනී පේශි ස්තරය ක්‍රමයෙන් පහළ සිට ඉහළට කපාගෙන යනු ලබනවා. මෙසේ කපාගෙන යෑමේදී අපරහනුවේ අවසන් කෙළවර ආසන්නයට ශල්‍ය කතුර ආධාරයෙන් කැපීමෙන් අනතුරුව නැවත පළමුවෙන් සම කැපූ ආකාරයටම ආරම්භක ස්ථානයේ සිට දේහයෙන් බාහිරට එම පේශි ස්තරයත් කපා ඉවත් කරනු ලබනවා. මෙම කැපුම් යෙදීමේදී ඊටාම සියුම් හා ශල්‍ය කතුර ශරීර අභ්‍යන්තරයට යොමු නොවන ආකාරයටයි කපනු ලබන්නේ. එයට හේතුව තමයි ශල්‍ය කතුර ශරීර අභ්‍යන්තරයට යොමු වන ආකාරයට කැපීම සිදු කළහොත් සමහර විට ශරීර අභ්‍යන්තර අවයව කැපී හානියට ලක්වන්නට පුළුවන් නිසා.
ශරීර අභ්‍යන්තරයේ වන අවයව සහ පද්ධති පැහැදිලිව නිරීක්ෂණය කිරීමට නම් මේ ආකාරයට අපරහණු කොටසත් කපා දැමිය යුතු වෙනවා. පේශි සමගම අපරහණු කොටස සාමාන්‍ය කතුරකින් අපිට කැපීමට හැකියාවක් නැහැ. එම නිසා විශේෂයෙන්ම ශල්‍ය කර්මවලදී භාවිත කරන අස්ථි කපන විශේෂ කතුරක් මේ ආකාරයට භාවිත කරමින් අපරහණුව සහ ඉදිරියට පේශි කොටස් කපා ගනු ලබනවා. දැන් අපි එළඹිලා ඉන්නේ පේශි විච්ඡේදනයේ අවසාන පියවරට. අවසාන වශයෙන් අපරහණු කොටස කපා ගැනීමෙන් අනතුරුව එය මේ ආකාරයට විච්ඡේදනය කිරීම සඳහා භාවිත කළ මතු පිටට පින්න ආධාරයෙන් සවි කරගනු ලබනවා. මෙසේ සවි කර ගැනීමෙන් අනතුරුව ශරීර අභ්‍යන්තර පද්ධතීන් සහ අවයව පැහැදිලිව නිරීක්ෂණය කළ හැකි ආකාරයට ඉතිරි වී ඇති ඝනකමින් අඩු පේශි ස්තරය දෙපසට අදිමින් මේ ආකාරයෙන් අවසාන වශයෙන් පින්වලින් රඳවා ගනු ලබනවා. දැන් ඔබට දක්නට ලැබෙනවා විච්ඡේදනය කිරීමෙන් අනතුරුව ගෙම්බාගේ ශරීරයේ පවතින විවිධ අවයව සහ එම අවයව ඇසුරින් නිර්මාණය වෙලා තියෙන සුවිශේෂී පද්ධති. දැන් මෙම ගෙම්බාව විච්ඡේදනය කර අවසන්. වම් පස සහ දකුණු පස මේ ආකාරයට පිහිටා තියෙන්නේ ගෙම්බාගේ වම් පෙනහල්ල සහ දකුණු පෙනහල්ල නොවේ. අක්මාව කොටස් දෙකක් ආකාරයෙන්ුයි ගෙම්බාගේ ශරීරය තුල පිහිටා තියෙන්නේ. ඊට අමතරව මේ ඉවත් කරන සිනිඳු පටලයට අභ්‍යන්තරයෙන්ුයි ගෙම්බාගේ හෘදය පිහිටලා තියෙන්නේ. ඔබට දැන් පෙනෙනවා ඇති ගෙම්බාගේ හෘදය. ගෙම්බාගේ හෘදය පිළිබඳව කතා කරද්දී විශේෂයෙන්ම මේ ආරක්ෂක පටලය ඉවත් කළ විට අපිට දැක ගැනීමට ලැබෙනවා විශාල එක් කෝෂිකාවකින් සහ ඉහළින් පිහිටි කර්ණිකා දෙකකිනුයි ගෙම්බාගේ හෘදය නිර්මාණය වෙලා තියෙන්නේ. ශීරපායින් වන අපේ හෘදය කෝෂිකා දෙකකින් හා කර්ණිකා දෙකකින් යුක්ත වුණත් ගෙම්බන් වැනි උභයජීවීන්ගේ හෘදයේ කුටීර 3ක් පමණයි දක්නට ලැබෙන්නේ. එම කුටීර 3 සකස් වෙලා තියෙන්නේ කර්ණිකා දෙකකින් සහ තනි කෝෂිකාවකින්. මේ ආකාරයට විවෘත කළ විට හෘදයට ඉදිරියනුයි අපේ පෙනහැලි දෙක පිහිටා තියෙන්නේ. නමුත් ගෙම්බන්ගේ පෙනහැලි දෙක මේ ආකාරයට අපි විවෘත කළ විට අක්මාවට පහළින් හෘදයේ දෙපසිනුයි පිහිටලා තියෙන්නේ. ඔබට මේ තද රතු පැහැයට හුරු දුඹුරු පැහැයෙන් දක්නට ලැබෙන්නේ මෙම ගෙම්බාගේ දකුණු පෙනහල්ල. මේ ආකාරයට ඉදිරියට ගැනීමේදී ඔබට දක්නට ලැබෙනවා එම පෙනහළු වායු මගින් නැවත ඉදිරියට පිම්බිලා දිස්වන ආකාරය. ගෙම්බන් ශ්වසනය කරන්නේ අපි වගේ පෙනහළු වලින් පමණක් නෙවෙයි. ගෙම්බන්ට සම මගින් සහ මුඛය මගිනුත් ඍජුවම ශ්වසනය කිරීමේ හැකියාව ලැබෙනවා. එම නිසා සාපේක්ෂව කුඩා පෙනහළු දෙකක් තමයි ගෙම්බන්ගේ දක්නට ලැබෙන්නේ. දැන් මේ දක්නට ලැබෙන්නේ සම්පූර්ණයෙන්ම වාතයෙන් පිරී ඇති ගෙම්බාගේ දකුණු පෙනහල්ල. එහෙමනම් අපි දැන් නරඹමු ගෙම්බාගේ අනෙත් පස පිහිටි වම් පෙනහල්ල. එයත් පෙර ආකාරයටම හෘදයට පහළින් අක්මා කොටසට යටිනුයි පිහිටලා තියෙන්නේ. මේ ආකාරයට ඉදිරියට ගත් විට එම පෙනහල්ලත් වාතයෙන් පිරී ප්‍රමාණයෙන් විශාල වෙනවා ඔයාලට දැක ගන්න පුළුවන්. එහෙමනම් මම දැන් පැහැදිලිව ඔබට පෙන්නුවා මෙම ගෙම්බාගේ හෘදය සහ වම් පෙනහල්ල වගේම දකුණු පෙනහල්ල පිහිටා ඇති ආකාරය. ගෙම්බන් ආහාරයට ගනු ලබන සතුන්ගේ අන්තර්ගත වන මේදය මෙම කහ පැහැයෙන් දිස්වන කොටස තුලයි තැන්පත් කරනු ලබන්නේ. දැන් අපි නරඹමු මෙම ගෙම්බාගේ ආහාර ජීර්ණ පද්ධතියේ කොටස්. ඔබට මේ දිස්වන පේශි මල්ලක හැඩයගත්ත කොටස තමයි මේ ගෙම්බගේ ආමාශය. ආමාශය තුලට ආහාර ගමන් කිරීමෙන් අනතුරුව ජීර්ණය වන විට මෙම කුඩා නාලාකාර ශුද්ධාන්ත්‍රයට එම ආහාර කොටස් ඇතුල් වෙනවා. මෙසේ ශුද්ධාන්ත්‍රයට ඇතුල් වූ ජීර්ණය වූ ආහාර කොටස් වල ඇති පෝෂ්‍ය ද්‍රව්‍ය ගෙම්බාගේ රුධිරයට අවශෝෂණය වෙනවා. ඔබට මේ කළු පැහැයට හුරු තද පැහැයකින් දිස්වන්නේ ගෙම්බාගේ මහාන්ත්‍රයයි. අවසාන වශයෙන් මල
මෙම මහාන්ත්‍රයේ තැන්පත් වී එය ගුද මාර්ගය ඔස්සේ ගුදය කරා විවෘත වෙනවා. මේ ආකාරයෙන්ුයි ගෙම්බාගේ ආහාර ජීර්ණ පද්ධතිය නිර්මාණය වෙලා තියෙන්නේ. රුධිර සංසරණ පද්ධතිය, ශ්වසන පද්ධතිය හා ආහාර ජීර්ණ පද්ධතිය ඉවත් කිරීමෙන් අනතුරුව ගෙම්බාගේ අස්ථි සැකිල්ලේ කොටසකුයි ඔබට මේ දිස්වන්නේ. ගෙම්බා කියන්නේ පෘෂ්ඨවංශී සත්වයෙක් කියලා ඔයාලා දන්නවා. ගෙම්බාගේ කෂේරුව මේ ආකාරයට අපිට දැක ගන්න පුළුවන්. මේ තියෙන්නේ ගෙම්බෙක්ගේ අස්ථි සැකිල්ලක කොටසක්. ඒ අස්ථි සැකිල්ලේ ආකාරයටම මේ අපි විච්ඡේදනය කරපු ගෙම්බගෙන් කෂේරුව ඔයාලට පැහැදිලිව දැක ගැනීමට හැකියාව ලැබෙනවා. සම්පූර්ණ අස්ථි සැකිල්ල මේ ගෙම්බාගේ නැරඹීමට හැකියාවක් නැහැ. එය තරමක් කාලය වැය වෙන කටයුත්තක් නිසා. මෙතෙක්කල් විදේශීය දුවල පුතාලට පමණක් ලැබුණු අත්දැකීමක් සිංහල භාෂාවෙන් ලංකාවේ දුවල පුතාලටත් මේ ආකාරයට පළමු වතාවට මම අරගෙන ආවා. විද්‍යාවට ආස ඔයාලා තවත් මේ වගේ වීඩියෝ නරඹන්න කැමති නම් සබ්ස්ක්‍රයිබ් කරලා විද්‍යාලෝක channel එක රැඳී ඉන්න අපත් සමග.